සුබ දවසක් හැමෝටම. ඔයත් නිතරම බටර් කන කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝව ඔබ විසින් නැරඹිය යුතුම වීඩියෝවක්. වැඩිහිටියන් 200,000කට වැඩි පිරිසක් යොදාගෙන කරපු අධ්‍යයනයකින් හෙළි වෙනවා දිගු කාලීනව වැඩිපුර බටර් පාවිච්චි කරන එක පිළිකා මරණ අවදානම වැඩි කරන්න පුළුවන් කියලා. ඒ වෙනුවට ශාක පදනම් කරගත් තෙල් වර්ග ආරක්ෂිත බලපෑමක් ඇති කරන්න පුළුවන් කියලත් මේ පරීක්ෂණය තුළින් හෙළි වෙනවා. පර්යේෂණයෙන් හොයාගන්නවා වැඩියෙන්ම බටර් පාවිච්චි කරපු අයගේ මරණ අවදානම අඩුවෙන්ම බටර් පාවිච්චි කරපු අයට වඩා 15%කින් වැඩි කියලා. ඒ වගේම වැඩියෙන්ම ශාක පදනම් කරගත් තෙල් පාවිච්චි කරපු අයගේ මරණ අවදානම 16%කින් අඩුයි කියලත් මේ තුලින් හෙළි වෙනවා. මේ ප්‍රතිඵල වලින් කියවෙන්නේ බටර් වගේ සත්ව මේද වෙනුවට ඔලිව්, සෝයා සහ කැනෝලා තෙල් වගේ අසංතෘප්ත මේද බහුල ශාක තෙල් පාවිච්චි කරන්න කියන නිර්දේශය අදටත් වළංගුයි සහ එම නිර්දේශය නිවැරදි කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා අපිව ෆලෝ කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මෙවැනිම තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. Classes.lk. Post your classes today and get more students.